සහෝදර සහෝදරිනි අද අප රටේ අවධි එකයි ගරු ජනාධිපතිතුමාගේ නායකත්වයෙන් ගිය අවුරුදු 4 තුල නිදහසෙන් පස්සේ අපි මුණ දුන්නා. නමුත් ලෝකේ කඩා වැටෙන ධනේශ්වර ක්‍රමය පැවැත්වීමට අවශ්‍ය වුණා නව ලිබරල් වාදී ක්‍රමයක් අප රට නැවත සූරා කෑමට මාර්ගයක් ඇතියට 77න් පසුව ඒ ආපු ගමන වෙනස් කරන්න පුළුවන් වුණේ ගරු ජනාධිපති මහින්ද රාජපක්ෂ ජනාධිපති වුණාට පසුයි කියලා අපි ආඩම්බරයෙන් මතක් කරනවා. එදා දිනේෂ් ගුණවර්ධන ඇමතිතුමාගේ පියා ෆිලිප් ගුණවර්ධන ආචාර්ය එන්.එම්. පෙරේරා කොල්විනා ඩි සිල්වා දොස්තර එස්.ඒ. වික්‍රමසිංහ වැනි අය සූර්යමල් ව්‍යාපාරයෙන් අප රටේ නිදහස වෙනුවෙන් අධිරාජ්‍ය විරෝධී අරගලය පටන් ගත්තා. 77න් පසුව ඒක කන පිට හරවන්න ක්‍රියා කළා. නමුත් මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා ගේ නායකත්වයෙන් නියම ජනතා හිතකර රටට හිතකර සංවර්ධනයක් ඇති කිරීමට කටයුතු කළා. එමෙන්ම අපි කවුරුත් කවදාත් දන්නවා අධිරාජ්‍යවාදය රටවල් ભેද කරලා ජනතා ભેද කරලා තමයි පාලනය කළේ. අප රටේ LTT ත්‍රස්තවාදය ප්‍රධානව බෙදුම් වාදයක දියත් කළා. ඒකත් පරාජය කරමින් තමයි ගරු ජනාධිපතිතුමාට මේ වර්ෂයේ මැයි මාසයේ අප රට නැවත එක්සේසත් කරන්න පුළුවන් වුණේ. දැන් සහෝදර සහෝදරයනි මේ ගමන අපි නොනවත්වාම ඉදිරියට යන්න තියෙනවා. අපට බෑ වේද බින්න වෙලා අය අධිරාජ්‍යවාදයට ගොදුරු වෙන්න. අපි සියලු දෙනාම එක් කරන ව්‍යවස්ථාවක් අපි ගොඩනගන්න ඕන. ජනතාවගේ බලය අහිමි කරපු ජේ.ආර්. ජයවර්ධන 1978 ව්‍යවස්ථාව පැත්තකට දාන්න ඕන. ඉතින් මෙවැනි කර්තව්‍යයන් අප ඉදිරියේ තියෙනවා. මම සන්තෝෂ වෙනවා ගරු ජනාධිපතිතුමා අපේ සර්වපාක්ෂික නියෝජිත කොමිටියෙන් පිට කරපු යෝජනා පහක් එතුමාගේ මැතිවරණ ප්‍රකාශයට ඇතුල් කරලා තියෙනවා. ඊන් වැදගත් එකක් තමයි නැවත වරක් අපේ ඉතිහාසයේ තිබුණු ගම් සභා ක්‍රමය තවත් ශක්තිමත් කරලා අප රට තුල ජන සභා ක්‍රමයක් ඇතුල් කරමින් පෝෂණය කිරීම. මේ ආකාරයට නැවත අපේ ජනතාවට දේශපාලන බලය, ආර්ථික බලය, පරිපාලනමය බලය ලබා දුන්නොතින් තමයි අපට යහපාලනයේ ප්‍රශ්නයක් විසඳන්න පුළුවන් වන්නේ. ඉතින් මේ ගමන අපිට ඉදිරියට ගෙනියන්න තියෙනවා. එය ඉදිරියට ගෙනියනවත් එක්කම අපේ රටට නියම සංවර්ධනයක් ඇති කරන ආර්ථික ගමනකුත් යන්න තියෙනවා. අපි කවුරුත් සන්තෝෂ වෙනවා ගරු ජනාධිපතිතුමා වරපතල යුද්ධ වියදම් තියෙද්දී වුණත් යටිතල පහසුකම් දියුණු කිරීමට ගම දියුණු කිරීමට එතුමා ගම නැගුම වැඩ පිළිවෙල හරහා ක්‍රියා කිරීම ගැන අපි බලාපොරොත්තු වෙනවා ඉදිරි කාලයේදී මේ තවත් ශක්තිමත් කරගෙන
ඉදිරියට ගමක් නගරයක් අතර ඇති පරතරය පියවමින් පොදුව අප ආර්ථිකය සංවර්ධනය කරමින් දියුණු කරන්න පුළුවන් වේවි ජනතාවගේ ප්‍රශ්න විසඳීම. ඉතින් මෙවැනි භාරදූර කර්තව්‍යයන් අප ඉදිරියේ තියෙනවා. මෙය ක්‍රියාත්මක කිරීමට නම් ගරු ජනාධිපතිතුමාගේ දෑත ශක්තිමත් කිරීමට ශක්තිමත් බුද්ධිමත් ක්‍රියාකාරී පාර්ලිමේන්තුවක් අත්‍යවශ්‍යයි. ඒ කටයුත්ත තමුන්නාන්සේලාටයි බාර දීලා තියෙන්නේ. ලබන අප්‍රේල් 8 වෙනිදා ඡන්දේ පාවිච්චි කරනකොට අර නව ව්‍යවස්ථාවක් ක්‍රියාත්මක කිරීමට අවශ්‍ය වෙන 3/2 බලය ලබා දෙන්නයි කියලා මම ඔබ සියලු දෙනාගෙන්ම ඉතාමත් ඕනකමින් ඉල්ලීමක් කරනවා. එය ලබා දෙනවත් එක්කම හොඳ පිරිසක් නියෝජිතයින් හැටියට පාර්ලිමේන්තුවට පත් කරන්න. මේ පැත්තෙන් බැලුවහම මම හිතන්නේ තමුන්නාන්සේලා වාසනාවන්තයි. දිනේෂ් ගුණවර්ධන, සුසිල් ප්‍රේමජයන් අනිකුත් හොඳ පිරිසක් දැන් තමුන්නාන්සේලා ඉදිරියේ අපේක්ෂකයින් හැටියට ගරු ජනාධිපතිතුමා ඉදිරිපත් කරලා තියෙනවා. තමුන්නාන්සේලා අර දිව් සහෝදරයා කිව්වා වාගේම කල්පනාකාරීව අලුත් දේශපාලන සංස්කෘතියක් ඇති කිරීමට මුදල් බලයට පමණක් යට වෙන්නේ නැතුව බුද්ධියට තැනක් දීලා දේශපාලන ක්‍රියාකාරීත්වයට තැනක් දීලා එමෙන්ම අත්දැකීමට තැනක් දීලා හොඳ පිරිසක් පත් කළොතින් මම නම් හිතන්නේ තමුන්නාන්සේලාටත් රටටත් වරදින්නේ නැහැ කියලා සහෝදර සහෝදරයෝ. ඒකයි අපට ඉදිරියේ කරන්න තියෙන්නේ. එදා එහෙනම් සූර්යමල් ව්‍යාපාරයෙන් පටන් ගත්ත අධිරාජ විරෝධී අරගලයක් දැන් අපි මේ මැතිවරණ යුගයේ ඒ අධිරාජ්‍යවාදී කුමන්ත්‍රණ දැක්ක වාසනාවෙන් ඒවයින් තේරුණා. නමුත් ඉදිරියේ ඒ බලපෑමුත් හරහා තමයි අප රට දියුණු කරන අප රට හදන ගමන යන්න තියෙන්නේ. ඉතින් ඒ කර්තව්‍ය ඉෂ්ට කිරීමට මම හිතන්නේ නායකත්වයක් දැනටම ලබා දී තියෙන දිනේෂ් ගුණවර්ධන සහෝදරයා පත් කිරීමෙන් තමුන්නාන්සේලා මේ පළාතේ ජනතාව අප රටේ අත්‍යවශ්‍ය කර්තව්‍යයක් ඉෂ්ට කරනවායි කියලා එය ඉෂ්ට කරමින් ඔබ සියලු දෙනාටම සුබ අනාගතයක් ඇති වේවායි කියලා ප්‍රාර්ථනා කරමින් මගේ වචන ස්වාර්ථය මම අවසන් කරනවා. ගරු දිනේෂ් ගුණවර්ධන මහත්මයාට සුපර්ථනා ගන්නයි වෙන්නේ. එකතු වෙලා ඉති වෙන්නේ ඒ නිසා අපේ යුතුයකමත් වෙනවා ඊටම